කවුරු හරි ලීස් කරලා ගත්ත වාහනයක් ගෙවාගෙන යන්න ගත්තොත් ඔයාට මාර කට්ටක් තමයි කණ්ඩ වෙන්නේ. කවුරු හරි ලීස් කරලා ගත්ත වාහනයක් දැන් ඔයා අරගෙන ඔයා ටිකක් කල් පාවිච්චි කරනකොට ඔයා හිටපු ගමන් ඇක්සිඩන්ට් එකක් වෙනවා. එතකොට ඒ ඉන්ෂුරන්ස් කම්පැනි එකෙන් චෙක් එක දෙන්නේ කාටද? ඒ චෙක් එක දෙන්නේ වාහනේ මුල් අයිතිකාරයාට. ඉතින් හිතන්න ඒ චෙක් එක එයා දෙනවා කියන්නේ ඉන්ෂුරන්ස් කම්පැනි එකට ගිහලා ඒ චෙක් එක ගන්න ඕන. සමහර වෙලාවට ඒක ෆිනෑන්ස් කම්පැනි එකේ තියෙන්නේ. එතකොට අර තැනත්තව එක් කරන් යන්න ඕනේ. එතකොට ඒ චෙක් එකේ සල්ලි වැටෙන්නේ කොහෙටද කියලා දන්නවද? ඒ චෙක් එකේ සල්ලි වැටෙන්නේ අර මුල් අයිතිකාරයාගේ account එකට. එතකොට සමහර වෙලාවට ඔයාට කොච්චර එයාට ගිහිල්ලා කියන්න වෙනවා අනේ මගේ වාහනේ ඇක්සිඩන්ට් වුණා ඉන්ෂුරන්ස් එකට චෙක් එක අරන් දෙන්න. එතකොට චෙක් එක ඔයාගේ account එකට දාලා මට සල්ලි ටික දෙන්න. ඉතින් ඔයාට කොච්චර කරදරයක්ද? සමහර වෙලාවට ඒ චෙක් එක මාරු වුණාට පස්සේ ආයෙත් සැරයක් ඔයාට යාව බැංකුවට එක්කරන් ගිහලා සල්ලි ටික අරගෙන ඔයා අතට ගන්න. සමහරවිට එහෙම අතට ගන්නකොට එයාට හිතෙනවනේ මේ සල්ලි වලින් කොටසක් සමහරට ඔයාගෙන් ඉල්ලන්නත් පුළුවන්. එයා කී සැරයක් ඔයත් එක්ක එන්න වෙනවද? පළවෙනියට ෆිනෑන්ස් කම්පැනි එකට යන්න වෙනවා, ඉන්ෂුරන්ස් කම්පැනි එකට යන්න වෙනවා, බැංකුවට යන්න වෙනවා. ඒතර මේ මිනිස්සයාටත් කරදරයි. ඒතර මේ මිනිස්සයා බලනවා මොකටද මම මේ නිකන් කරදර වෙදින්නේ? මටත් කීයක් හරි දෙන්න අයියේ කියලා ඔයාගෙන් ඉල්ලන්න පුළුවන් නේද? එතකොට ඉතින් ඔයාගේ නමටම වාහනේ තිබුණා මේ කරදරේ ඔයාට වැටෙන්නේ නැහනේ. ඊට පස්සේ ඔයා හිතන්න ඔයා කාලයක් මේ වාහනේ. දැන් මේ ඔයා ගෙවන්නේ ඔයාගේ ඔයා පාවිච්චි කරාට ඔයා මේ ගෙවන්නේ අනුන්ගේ නමට තියෙන වාහනයකට. ඔයාගේ සල්ලි ඔයා ගෙවන්නේ අනුන්ගේ නමට තියෙන වාහනයට. ඔයා දැන් ඇක්සිඩන්ට් වුණොත් ඔයාට අර වගේ කරදරයක්ටපත් වෙනවා. ඒ කියන්නේ සල්ලි ගන්න අමාරුයි, චෙක් එක මාරු කරගන්න අමාරුයි. ඔයාගේ නමට නෙවෙයිනේ චෙක් එක තියෙන්නේ. දැන් ඔන්න ඊට පස්සේ ඔයා හිතන්න ඔයා දැන් දිගටම මේ වාහනේට ඔයා ගෙවාගෙන යනවා. ඔයා ගෙවාගෙන ගිහිල්ලා ගෙවලා ඉවර වුණාම ඒත් ඔයාට තවම අයිතිය නැහනේ. එතකොට ඔයා ගෙවලා ඉවර වුණාම ඔයා යන්න ඕන අර මුල් අයිතිකාරයව හොයාගෙන ගිහලා කියන්න ඕන අයියේ මම සල්ලි ගෙවලා ඉවරයි මට පොත අරන් දෙන්න කියලා. ඔයා හොයලා බලන්න ඒ වගේ වෙලාවට අර අයිතිකාරයා කියනවා අනේ මල්ලි මම ඔය වාහනේ දැන් බලන්න කොච්චර ගණන් ගිහිල්ලාද ඔයාට එක පාරට ඔක විකුණ ගන්න පුළුවන්. ඔයාට ලොකු ගාණක් එනවා. මට ඔය බිස්නස් එකකින් පාඩුයි. මම පොත අරන් දෙන්නම්. හැබැයි මට කීයක් හරි දෙන්න කියලා අනිවාර්යෙන් කියනවා. ඔයා හොයලා බලන්න ගොඩක් අයට මේ වගේ වෙලා තියෙනවා. ඒ කියන්නේ සල්ලි කීයක් හරි ඔයා ලක්ෂයක් දෙකක් හෝ ඊට වැඩි ගාණක් හරියට ඔයා දෙන්නම වෙනවා. නැත්නම් එයා පොත අරන් දෙන්නේ නැහැ. හරි. එතකොට ඔන්න ඔයාට වෙන තවත් කරදරයක්. ඊට පස්සේ ඔයා හිතනද බැරි වෙලාවත් ඔයා මෙම ගෙවාගෙන ගියාට පස්සේ කියන ඔයා මේ අනුන්ගේ වාහනයකට නිකවනේ යාගාව වාහනේ තියෙනවා තමයි. නමුත් හරි අයිති කියන පොතේ අයිති ඔයාට නැහනේ. ඔයා මෙහෙම ගෙවාගෙන ගියාට පස්සේ ඔයා ඒ ගෙවල ඉවර වෙලා පොත ගන්න යනකොට මේ මුල් අයිතිකාරයා මිය ගියෙන් හිටියොත්, ඒ කියන්නේ යා නැති වෙලා හිටියොත් ඔයාට මොකද්ද වෙන්නේ? ඔයා කොහොමද ඒ ගෙදර අය කිව්වොත් එimhe අපි මේම දෙයක් දන්නෙත් නෑ. අනේ අපි දන්නේ අපි කොහොමද ඔයාට පොත අරන් දෙන්නේ කියලා. හිතන්නකො ඒ මුල් අයිතිකාරයාට දරුවෝ ගොඩාක් හිටියොත් ඒ ඔක්කොටම මේ වාහනේ අයිතිය තියෙනවනේ. ඒතර ඒ ඔක්කොමලා ඔයාට එක්කරන් යන්න වෙනවා. ඔක්කොගෙම අත්සන් කරලා ලියුමක් ගන්න වෙනවා. මේ වාහනේ අයිතිය ඔයාට දෙන්න කියලා හිතන්න. ඒ තැනත්තගේ එක දරුවෙක් පිටරට හිටියොත් කොහොමද කරන්නේ? එයාගේ කැමැත්ත ගන්නත් ඕනේ. ඒ වගේ වෙලාවට මෙයාගේ මරණ සාධක ඉදිරිපත් කරනවා. ඒ වගේ ලොකු කරදරයකට ඔයාපත් වෙනවා. සමහර වෙලාවට මේ මියගිය තැනත් කියන්නේ වාහනේ අයිතිකරු මිය ගිහිල්ලා එයාගේ දේපොළ වල වටිනාකම මිලියන 4කට වඩා වැඩි නම් ඇත්තටම ඔහුගේ දේපොළ සඳහා බූදල් නඩුවකට යන්න වෙනවා. එතකොට මේ වාහනයත් ඒ බූදලට අයත් වුණොත් ඔයාට ඉන්න වෙනවා මේ නඩුව ඉවර වෙනකම්. ඒතර නඩුව ඉවර වුණාට පස්සේ ඒ බූදලේ පරිපාලනය කරන්න පත් කරපු තැනැත්තා ඉදිරිපත් වෙලා ඒ ෆිනෑන්ස් ආයතනයට ගිහින් තමයි ඔයාට පොත අරන් දෙන්න වෙන්නේ. ඉතින් මේ මොකටද මේ වගේ ලොකු කරදරයකට ඔයා වැටෙන්නේ? ඔයාගේ මුදලින් ඔයා සල්ලි ගෙවලා මේ අනුන්ගේ වාහනයකට ඔයා සුළු ලාභයක් බලාගෙන මෙහෙම ගෙවන්නේ. ඉතින් ඊට වැඩිය නරකද ඔයාගේ මුදලින්ම ඔයාගේ නමටම ෆිනෑන්ස් කරලා වාහනයක් ගත්තා නම් ඔයා මේ කරදරයට වැටෙන්නේ නැහනේ. බැරි වෙලාවත් ඔයා මෙහෙම ගෙවාගෙන ගියාට පස්සේ හදිසියවත් ඔයා මේ කියොත් ගෙදර අයට මොකද්ද වෙන්නේ? ඔයාගේ වාහනේ තිනෝ කියලා ඒගොල්ලෝ දන්නවා. නමුත් ගෙදර අය එතකොට ගිහිල්ලා අර පොතේ අයිතිකාරයව හොයාගෙන එයාට කියන්න වෙනවා අපේ
පියා මෙහෙම මිය ගියා. අපේ පියා මේක අරන් තිබ්බා. එයා තමයි මේ සල්ලි ගෙව්වේ. ඉතින් අපිට මේ පොත ලබා දෙන්න කියලා. ඒකට ඒ අය සමහර විට ඔයාගේ දරුවන්ගෙන් සල්ලි ඉල්ලන්න පුළුවන්. අපි මෙහෙම දෙයක් දන්නේ කියලා සල්ලි ඉල්ලන්නත් පුළුවන්. ඒක නිසා මම කියන්නේ හොඳම දේ තමයි ඔයා වාහනයක් මිලදී ගන්නකොට අනිවාර්යෙන්ම ඔයාම ඉදිරිපත් වෙලා ෆිනෑන්ස් සමාගමට ඔයාගේ නමට වාහනයක් ගන්න. මේ අනුන්ගේ නමට තියෙන වාහන මිලදී ගත්තොත් ඔයාට මුල ඉඳලම ගෙවාගෙන ගියාට පස්සේ ලොකුම කරදරයකට තමයි වැටෙන්න වෙන්නේ. හිතන්න ඔයා වාහනේ ඇක්සිඩන්ට් වුණොත් ඔයාට රක්ෂණයට ලැබෙන මුදල නිදහස ගන්න හම්බෙන්නේ නැහැ. ඒක හම්බෙන්නේ මුල් අයිතිකරුගේ නමට. ඒතර එයාට වැඳලා තමයි ඔයාට සල්ලි ගන්න වෙන්නේ. ඊට පස්සේ ඔයා ගෙවාගෙන ගියාට පස්සේ පොත ගන්න යනකොට එයා පොත දෙන්නෙත් නෑ. ඒක ඔයාගෙන් සල්ලි ඉල්ලනවා. ඉතින් ඔයා හැම වෙලාවෙම අපේටපත් වෙලා. ඒත් ඔයා ආයෙ හිතන්න ඔයා ගෙවාගෙන ගියාට පස්සේ අයිතිකරු මිය ගිහිල්ලා හිටියොත් එතකොට එතෙන්දී ගෙදර සියලු දෙනාගේම කැමැත්ත, ඒ කියන්නේ වාහනේ අයිතිකරුගේ ගෙදර සියලුම දෙනාගේ කැමැත්ත නැතුව ඔයාට පොත ගන්න බෑ. ඔයා හිතන්න වෙන කිසිම කෙනෙකුට අපි උදාහරණයක් ඇටියට ගත්තොත් වාහනේ අයිතිකරුට හැර වෙන කිසිම කෙනෙකුට ෆිනෑන්ස් සමාගම පොත ලබා දෙන්නේ නැහැ. අපි නිදර්ශනයක් ඇටියට ගත්තොත් ඔයාගේ බිරිඳගේ නමට වාහනය ලීසින් කරලා අරන් තිබ්බොත් ඔයා ස්වාමියා වුණත් ඔයාට පොත දෙන්නේ නැහැ. ඒක බිරිඳ අනිවාර්යයෙන්ම යන්න ඕනේ. ඒ නිසා ඔයා මේ වගේ දැන් අයිතිකරු මිය ගිහිල්ලා හිටියොත් එතන කරදරයක්. ඔයා මිය ගියොත් ඔයාගේ පවුලයට කරදරයක්. ඒ වගේ මේ අනුන්ගේ වාහනයකට මුදල් ගෙවලා නිෂ්කාරණේ කරදරයට වැටෙන්න එපා. ඔයාට සල්ලි තියෙනවනම් ඔයාම ෆිනෑන්ස් එකක් දාගෙන ඔයාගේ නමටම වාහනය ගන්න. මේ වගේ දේවල් දැනගන්න Law with Mind සබ්ස්ක්‍රයිබ් කරන්න.